අද අපි කතා කරන්න හදන්නේ HTML programming language එක. HTML programming language කියන්නේ බෑ HTML කියන markup language එක. දැන් අපි HTML කියන එක අපි scripting කරන්න ගියොත් නැත්නම් HTML කියන එක අපි ලියන්න ගියොත් එහෙම අපිට පාවිච්චි කරන්න වෙනවා text editor එකක් නැත්නම් IDE එකක් use කරන්න වෙනවා. සාමාන්‍යයෙන් මුල් කාලේ නම් කට්ටියට notepad එක use කරන්න පුළුවන්. නමුත් ඊට අමතරව අපිට ඊට වඩා improved version එකක් notepad++ which I mean ඒක download කරන්න ඕගොල්ලෝ ඒක download කරලා දැම්මම ඔයගොල්ලෝ use කරන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ටිකක් notepad එකට වඩා lazy. නමුත් මම ඔයගොල්ලන්ට recommend කරන්නේ Visual Studio Code කියන එක use කරන්න. VS Code එක මම විශ්වාස කරනවා ඔයගොල්ලෝ download කරන් දන්නවා ඇති කියලා. එච්චර අමාරු නෑ අපි ගත්තොත් එහෙම. අපි Visual Studio Code එක ගත්තොත් එහෙම Visual Studio Code කියලා Google එකේ type කරලා අපි download කියලා දුන්නාට පස්සේ මේක download කරගන්න පුළුවන්. මේක download කරලා පස්සේ ආඩ මේක use කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා Visual Studio Code එක. VS Code එක අපි දැන් මොකක් හරි ෆයිල් එකක් මුලින් පටන් ගන්නවා නම් අපි මුලින්ම දෙනවා යාට new file කියලා. new file එක දීලා අපි ෆයිල් එකට නමක් දෙමු. අපි දෙමු third demo. හරි. එතකොට මේ ෆයිල් එකේ නම වෙන්නේ third demo. no මම පොඩි error එකක් කරා. පොඩි ඉන්න. මේ ටික close කරමු. මුලින්ම පටන් ගමු වැඩි. file අපි new file එක open කරමු. third demo. එතකොට අපි මෙතන save type එක දෙනකොට .html කියලා දෙමු. එතකොට අපි .html කියලා දුන්නාම අපි මේ ෆයිල් එක create කරගන්න මතක ඇතුව මේක .html කියන එක අපි දෙනවා. සමහර අවස්ථාවල වල මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. text file එක. අපි දැන් new file නේ දුන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ new text file දුන්නොත් එහෙම මේගොල්ලෝ අහන මොන language එක තෝරා ගන්න ඕනද? එහෙම පුත් දෙන්නේ. તો අපලන්ට කෙලින් පුළුවන් code එක ගහගෙන. නමුත් දැනට අපි අර මේ third demo එක විදිහට කියන්නේ ගියා new file third demo .html කියලා අපි දෙනවා. දුන්නම ඒ ෆයිල් එක සේව් කරන ලොකේෂන් එක අපෙන් ආනවා. මම මේක මෙතන සේව් කරනවා. මෙතන මම සේව් කරනවා මේ ෆයිල් එක. හරි. එතකොට ෆයිල් එක සේව් කරාම මේ විදිහට හැදෙනවා. දැන් HTML වල ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති ඇයි අපි මේ HTML වල programming language එක කියන්නේ නැත්තේ කියලා. HTML කියන්නේ ගත්තොත් එහෙම ඒක අයිති වෙන්නේ scripting language එකක් කියලා කියන්නත් පුළුවන් client side එකේ තියෙන. එහෙම නැත්නම් මේක අපිට කියන්න පුළුවන් markup language එකක් කියලා. මේ HTML කියන වචනේම තියෙන අදහස් තමයි hypertext markup language. hypertext markup language. අපි පොඩ්ඩක් font size එක වැඩි කරගමු මේකේ. අපිට නැත්නම් මේක පේන්නේ නැහැ. සාමාන්‍යයෙන් text editor එක ගත්තොත් එක දේ functions තියෙනවා දේවල් අපිට කරගන්න වෙනවා. ඒවා අපි හදා ගන්න ඕනේ අපේ appearance එක අපිට ඕන විදිහට අපිට මේක කොහොමද කරන්නේ අපි මේක zoom in එකක් දෙන්න තියෙනවා. හරි control++. දැන් කෝඩ් එක චුට්ටක් පේනවනේ ඔයගලන්ට. type කරන එක. දැන් අපි මෙතනදී ගත්තොත් එහෙම දැන් ඔන්න දැන් මොකුත් දන්නේ නැහැ. දැන් ඔයගොල්ලන්ට HTML වල දැන් අපි දන්නවා HTML කියන්නේ මොකක්ද? hyper text markup language කියන්නේ HTML කියන තමයි මෙතනදී අපි අදහස් කරන්නේ. හරිද? එතකොට දැන් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඉතින් ඇයි මේක markup language එකක් නේ? ඇයි මෙයාට programming language එකක් වෙන්න බැරි? programming language එක අනිවාර්යයෙන්ම compile වෙන්න ඕනේ. එහෙම නැත්නම් interpret වෙලා තමයි execution එකක් වෙන්නේ. නමුත් මේ markup language එක කරන්නේ browser එක ගන්නවා. browser එක මේ markup language එකේ ලියන file එක කියවලා ඒක අදාළ විදිහට display කරන එක තමයි කරන්නේ. දැන් ඕගොල්ලන්ට ඕනම file එකක markup language එක බලා ගන්න පුළුවන් විදිහක් තියෙනවා. දැන් මේ තියෙන web page එක. මේ තමයි VS Code download කරන page එක. ඕගොල්ලෝ මේ page එකට ගිහලා right click ඔබලා inspect කියන එකේ බොත් එහෙම ඔයගලන්ට මෙතනදී code segment එකක් පේනවා. මේ code segment එක බලන්න ලියලා තියෙන HTML. බලුවොත් එහෙම ඔයගලන්ට පේනවා. මේ HTML වලින් තමයි මේ ලියලා තියෙන්නේ. HTML වල head ලියලා div tags දාලා එක tags වර්ග use කරලා මේක තනි කරන ලොකු HTML file එකක්. එතකොට මෙතනදී මේ තියෙන file එක මේ browser එකෙන් කියවනවා. කියවලා තේරුම් ගන්නවා මේක ඉදිරිපත් කරන්න ඕන විදිය. එතකොට ඒකේ විදිහට අපිට ඉදිරිපත් කරලා ලස්සනට මේ විදිහට websites හදලා තියෙනවා. දැන් මෙතනදී අපි කරන්න යන්නේ ඒක වගේම දෙයක්. ඒ දේම තමයි අපි කරන්නේ. දැන් මෙතනදී ඔයගොල්ලෝ කල්පනා කරනවා HTML වල ಜಾති තුනක් තියෙනවා ඔයගලන්ට ඉගෙන ගන්න. එක ಜಾතියක් තමයි HTML tags අනිත් එක elements අනිත් එක attributes. මොනවද ඔයගලන්ට ඉගෙන ගන්න තුන? HTML වල tags ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. HTML වල elements ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ.
මම වැරදි එක ලිව්වා elements ඒගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ ඊට පස්සේ ඒ වගේම ඔයගොල්ලෝ HTML වල attributes ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා මෙන්න මේ જાතුන් තමයි ඔයගොල්ලෝ ඉගෙන ගන්න තියෙන්නේ හරි ඊට පස්සේ අපි දැන් බලමු දැන් කොහොමද tags වල වැඩේ වෙන්නේ කියලා දැන් අපි HTML කියලා tag එකක් ඔන්න මේකක් මම හැදුවා මතක තියාගන්න මේ HTML කියන්නේ tag එකක් මේ HTML කියන්නේ tag එකක් මේකට කියන්නේ HTML එකේ opening tag එක මේකට කියන්නේ HTML වල closing tag එක closing tag එකදී හැමතිස්සෙම අදාළ නමට prior ඒ කියන්නේ මුලින් එනවා forward slash එකක් එතකොට මේක ඇතුලේ තියෙන content අපිට දාන්න පුළුවන් එතකොට තව දෙයක් දැන් තියෙනවා මෙතන element එක කියන්නේ මේ මෙන්න මේ සම්පූර්ණ area එක. ඒ කියන්නේ මේ HTML opening tag එකයි closing tag එකයි. ඒ වගේ මේක ඇතුලේ තව මොනවා හරි දාලා තියෙනවනම් ඒ හැම දෙයක්ම අයිති වෙන්නේ මොනවාටද? HTML element එකක් විදිහට. හැම HTML file එකක් මේ විදිහට තමයි open වෙන්නේ. ඕනම tag එකක් open වෙන්නේ මෙන්න මේ වගේ brackets දෙකක් අතර තමයි. මේ දේවල් තමයි එතකොට ඔයගොල්ලෝ HTML වල tags වල දැනගන්න ඕන දේවල්, elements වල දැනගන්න ඕන දේවල්. දැන් මේක ඇතුලේ අපි body එක දාගමු. body එක කියන්නේ මොකද්ද? අපේ web page එකේ මෙන්න මේක. මේක තමයි body එක. මේ බලන තියෙන දෙක තමයි අපි body එක කියලා සාමාන්‍යයෙන් කියන්නේ. ඒතර body එක ඇතුළට අපි දැන් දාගමු මොනවද? දැන් body එකේදී මොකද්ද? මෙතනදී body කියන්නේ එක tag එකක්. body එකේ කියන්නේ මේක අනිත් tag එක. මේකේ opening tag එක body එකේ. මේක body එකේ closing tag එක. එතකොට මේක මේ body එකේ මේ සම්පූර්ණ area එක body එකේ element එක කියන්න පුළුවන්. එතකොට HTML element එක වුවම මේ body එකත් අයිති HTML element එකේ ගොඩට. හරි. දැන් body එක tag එක ඇතුලේ අපි තව tag එකක් දාගමු. P කියලා tag එකක්. හරි. එතකොට මේ P කියන tag එක මම දන්න this is a testing module. කියලා මම පොඩි test එක text එක දාන්න. දැන් අපි බලමු මේක web page එක represent කරනවා. එතකොට මෙතනද කොහොමද ඔයගොල්ලෝ web page එක? දැන් මෙතන tree එකක් වගේ හැදිලා තියෙනවා ඔයගොල්ලන්ගේ. නැත්නම් ඔයගොල්ලන්ගේ file එක save කරලා folder එකට යන folder එකට ගිහිල්ලා file එක මෙහෙම click කරන්න. click කරලා ඔයගොල්ලන්ට දෙන්න තියෙන්නේ review නැත්නම් open with දෙන්නත් පුළුවන් open with දීලා ඒකේ විදිහටම නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙතනදී reveal in file explorer file එක හොයාගන්න බැරි නම් ඊට පස්සේ ඔයගලන්ට මේක double click කරන්න. එතකොට Chrome මගේ default web browser එකෙන් මේක launch වෙලා පෙන්නන. This is a testing module කියලා එතකොට මෙතනදී වැටලා තියෙනවා. දැන් මේ වැටලා තියෙනවනේ. This is a testing module. මේ තියෙන්නේ. මම ලොක් කරේ zoom කරලා හොඳේ. එතකොට දැන් මෙතනදී දැන් මොකක්ද අපිට කරන්න පුළුවන්? දැන් ඔයගලන්ට හිතනවා ඇති තව මොනවද දාන්න පුළුවන්. ඕ අපිට තව ටෙස්ට් එකක් දාන්න. මෙන්න මේව. What are we learning today? What are we learning today? දැන් අපේ වෙබ්සයිට් එක බලමු. යා. ඒතර මෙන්න මේ විදිහට මේක හැදෙන විට ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ කල්පනා කරනවා හරි එහෙනම් හැමතිස්සෙම මෙහෙම ටැග් එකක් දානවා, මෙහෙම ක්ලෝසින් ටැග් එකක් දානවා, මේක ඇතුලේ අදාළ ටික දානවා. හරිද? නැහැ. සමහර ටැග්ස් තියෙනවා ඒවට අපි විශේෂ නමක් දෙනවා empty tags කියලා. empty tags. empty tags හොඳේ. ඒ කියන්නේ empty tags. මේ empty tags වල විශේෂත්වය වෙන්නේ එයාට closing tag එකක් නැහැ. එයාට තියෙන්නේ තනි tag එකක් විතරයි. මේක විතරයි එයාට තියෙන්නේ. මේකේ image එකේ closing tag ගන්න මේක විතරයි. දැන් ඔයගොල්ලොන්ට දැන් කල්පනා නැති දැන් මේ image tag එකේ මම මොනවද කරන්න පුළුවන් දේවල්. දැන් image කියන tag එකක් දුන්න පළියට සතපහක දෙයක් වෙන්නේ නැහැ මෙතන. දැන් බලන්න මුකුත්ම වෙලා නැහැ. නමුත් image tag එකෙන් ඔයාලට යමක් කරගන්න ඕන. ඔයාලට ඕන නම් image tag එකේ සාමාන්‍යයෙන් අපි HTML පාවිච්චි කරන්නේ මොකක් හරි පින්තූරයක් display කරගන්න. එහෙනම් මෙතනදී අපිට පුළුවන් පාවිච්චි කරන්න src කියලා attribute එකක්. attribute එක දැම්මා, equation sign එක දැම්මා, curly braces දැම්මා. ඒතර curly braces දැම්මම ඔයගලන්ට මෙතනදී අදාළ image එකේ path එක දෙන්න ඕනේ. දැන් මෙතනදී මම කරපු දෙයක් තියෙනවා. ඒ තමයි මේ තියෙන මගේ file එක. මේ තියෙන මගේ HTML file මේ folder ඇතුලේ මම image එකක් දාලා දෙන මෙන්න මේක. මම කරන්නේ මේ image එකේ නම ගන්නවා. මේ නම අපි සම්පූර්ණයෙන්ම copy කරගන්න ඕනේ මේ .extension file එකත් එක්ක .jpg කියන එකත් copy කරගත්ත නම. ඊපස්සේ මම මෙතන මේ නම දෙනවා. මේ ගන්න කෙටි ක්‍රමයක් තියෙනවා. මම දැනට මේ විදිහට යන්නේ හොඳේ. ගන්නවා. එතකොට මෙහෙම කරාම ලස්සනට එතකොට මේ image එක මෙහෙම වැටලා තියෙනවා. දැන් ඔයගලන්ට ප්‍රශ්නයක් මත මේ image එක ලොකු වැඩි. බලන්න ලස්සන මේ පූසගේ ඇස් දෙක. එතකොට මෙතනදී මොකද්ද ඔයගොල්ලෝ කරන්න ඕනේ දේ. එහෙනම් ඔයගලන්ට ඕන image එකේ size එක චුට්ටක් adjust කරගන්න. එහෙනම් size එක කියන්නේ මම width එක පොඩ්ඩක් adjust කරගන්නම් මුලින්ම. width එක දුන්නා, width කියන attribute එක දුන්නා, equation එක දුන්නා, curly braces දැම්මා. මම width එක මම දෙන්නම් මට width එක දෙන්න ආකාර විදි කිහිපයක්. දැන් pixels වලින් දෙන්නත් පුළුවන්, percentage වලින්. දැන් දැනට මම pixels වලින් දෙනවා. මම දෙන්නම් pixels 200ක්. pixel 200 දෙනවා. pixel 200 දුන්නාම
අපි මේක රිෆ්‍රෙෂ් කරන මොනවා හරි වෙනසක් කරොත් මතක තියාගන්න මොනවා හරි වෙනසක් කරොත් ඒක අපි සේව් කරන්න ඕනේ control S ඔබලා ඊට පස්සේ අපි මෙතෙන්ට ගිහිල්ලා අපි මේ page එක රිෆ්‍රෙෂ් කරන්න ඕනේ. ඒක තමයි වෙනස අපිට වෙලා තියෙන්නේ. අප කරන්නේ මේක ලස්සන මේ විදිහට හැදිලා තියෙනවා. දැන් යම් හේකින් ඔයගොල්ලන් හිතන්න බලන්න අපි height එක දුන්නේ නැහැ කියලා. ප්‍රශ්නයක් නැහැ. දැනට image එකේ තියෙන එක්තරා accept ratio එකක්. ඒ කියන්නේ මේ අනුපාතයක් තියෙනවා. එතකොට මම මෙතෙන්ට 200ක් දුන්නොත් automatically මේ HTML වලින් මේකේ අදාළ height එක ඒ ratio එකට අනුව හදා ගන්නවා. දැන් මේක ratio එක 2/1 නම් මෙතනට මේ කියන්නේ මෙතන 2යි මෙතන 1 නම් මෙතන ඊට පස්සේ HTML එකේ මොකක්ද දන්නවද කරන්නේ මෙතනදී මෙතනට 200 දුන්නා නම් මෙතනට ratio මෙතනට දිග 100ක් කරගෙන දානවා. ඒක ඔටෝමැටිකලි කියන්නේ. එතකොට අපි මෙතන height එක දෙන්න ඕනේ. අපි වැරදිලා හරි height එක දුන්නා කියලා හිතන්නකෝ. height එක දීලා තියෙද්දි අපි මෙතන height එකට දෙන ගාණ එච්චර සාර්ථක ගාණක්. මෙතන pixel 300ක්. එතකොට එහෙම දෙයක් දුන්නොත් මේ image එක කැත වෙලා පේන්නේ. බලන්න මේ. වස කැතයිනේ image එක. ඒක නිසා අපි මේක අපි එහෙම දෙන්නේ නැහැ. ඒක ඔටෝමැටිකලි adjustment දෙන්න තරම හොඳයි. අපිට ඕන මෙතන auto කියලා value එකක් දෙන්න පුළුවන්. නමුත් මෙතන එහෙම දෙීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒක නිසා අපි එකම දෙන්නේ නැහැ. එතකොට මේක තමයි හැදෙන්නේ. දැන් මෙතනදී තව ඔයගොල්ලන්ට දෙයක්. දැන් මොන හරි attribute මොනවාද flow tag එකක් ඇතුලේ තමයි අපි සාමාන්‍යයෙන් attribute එකක් දාන්නේ. ඒතකොට attribute එකක් දානකොට මෙතනදී ඔයගොල්ලෝ attribute එකේ නම ලියනවා. මුකුත් කමාවක් දාන්නේ. නිකම්ම නම ලිව්වා. space එකක් තිබ්බා. තව space එකක් තිබ්බා. අපි ඇහිමේ පෙනීමට වාසිය සඳහා. ඊට පස්සේ අපි curly braces මේ quotations දානවා. quotations දාලා ඒ අතරේ අදාළ image එකේ location එක දානවා. එච්චරයි. තර විත් එක දුන්න ස්පේස් එක දැම්ම මේ quotations දැම්ම අදාළගේ size එක දුන්න එච්චරයි. මේ තමයි attributes දාන්න. තව attributes දාන්න විදිහට මම මේක body tag එකට දාලා පෙන්නනවා. තව එකක් තමයි අපි CSS කියන එක පාවිච්චි කරලා attribute දාන විදිය. CSS දාන විදි ගොඩක් තියෙනවා. මේකේදී එක පාවිච්චි කරන එක විදියක් මම මේක දැනට මේ විදිය විතරයි ඔයගලන්ට පෙන්නන්නේ. ඔන්න අපි පාවිච්චි කරන style කියලා attribute එක. එතකොට style කියන attribute එක දාලා අපි equation එක දාලා මෙහෙම දානවා. දැන් සාමාන්‍ය අරක හැටියට නම් අපි මෙහෙමනේ දාන්න ඕන අදාළ value එකනේ දාන්නේ attribute එක value. නමුත් මෙතනදී style කියන attribute එකේ අර්ථය තියෙන තව attributes වර්ග. කියන්නේ නිකන් options වගේ attribute options වගේ දෙයක් තියෙනවා. දැන් මෙතනදී මට ඕන කරන background එකේ color එක වෙනස් කරන්න. background color එක අයිති වෙන්නේ මට මතක හැටියට අපි ගත්තොත් එහෙම මේකෙන් නැත්තේ ඇයි background color දෙමු. මට මේක ඉන්නේ නැත්තේ ඇයි පොඩ්ඩක් ඉන්න. මොකක් හරි එකක් කරලා දෙන්න. ඉන්න බලන්න. colon expected. බලන්න. background color හරි. දැන් මෙහෙම දානවනේ මේක. දානවනේ. මෙතන එහෙම දෙයක් තියෙනවා. අපි මෙතන background එකට දාන්න තව මේක P එකේ අපි ගමු. මට background color එක වෙනස් කර ගන්න ඕන නම් අපි සාමාන්‍ය විදිහට දැම්මොත් එහෙම අපි BG color කියලා දීලා අපි මෙතන color එක දෙමු yellow කියලා. yellow කියලා දුන්නොත් එහෙම අපිට මේ color එක adjust කර ගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. දැක්කම adjust වෙලා පෙන්නන්නේ. අපි මේ attribute එකේ මේ text color එක වෙනස් කරගමු රතු පාටට. එහෙනම් අපිට පුළුවන් style කියලා එක දෙන්න. style කියන එක දීලා style කියන දුන්නාට පස්සේ මෙතන අපිට එක එක options ටිකක් තියෙනවා. මට ඕන කරන text color එක වෙනස් කරන්න. text color එක වෙනස් කර ගන්න තමයි මම text color එක වෙනස් කර ගන්න red වලට. red නේ අපි tomato කියලා color එකක් තියෙනවා පොඩි special color එකක්. හරිද? බලමු මේ රතු පාට වෙනස් වෙයිද කියලා. ඒක වෙනස් වෙන්නේ නැහැ නේ. tomato මම ලියලා තිනවා වැදිත් දන්නේ නැහැ. tomato මෙහෙම වෙන්නේ නැති. ඉතින් tomato. එතකොට මේක ඒ පාට වෙනවා. මට ප්‍රශ්නේ තියෙන්නේ background color එකට මේකේ එතනට වැඩ කරේ නැත්තේ ඇයි කියලා අපි උඩ ආයෙත් try කරලා බලමු. මේ සමහර ලාට මේ මෙතන මේ අනිත් දේවල් නම් එනවා. color එක එන්නේ නැහැ. මේක මං හිතන්නේ ඒක නැද දන්නේ නැත. නමුත් එන පොඩි ගැටලුවක් තියෙනවා මට. හරි අපි ඉස්සරහට CSS ගැන ඉගෙන ගන්න මේවා ඉගෙන ගමු. දැනට මේක ප්‍රශ්නයක් නැහැ.
මේ දැනට මොන හරි බෑග්ග්‍රවුන්ඩ් එක කලර් වෙනස් කරනවා නම් අපිට මේ තියෙන දාන්න ඔප්ෂන්ස් වර්ග ඔක්කොම හොඳයි. ඒතොර ඒක අපි දැනට දාන්න මේ මේ තියෙන කලර් මුකුත් නැහැ. දැනට බෑග්ග්‍රවුන්ඩ් කලර් වෙනස් කර ගන්න BG කියලා මේ කලර් කියලා දාලා මේ BG කලර් කියලා දාලා මේ අපිට yellow කියලා දුන්නාම කලර් වෙනස් වෙලා අපිට මෙච්චරම තමයි තියෙන්නේ වෙන මුකුත් නැහැ. හරි. ඔයා මොකක් හරි ගැටලුවක් තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධයෙන් අහන්න. දැන් අපි සාමාන්‍ය ඇට්‍රිබියුට්ස් දාගන්න හැටි, එලිමෙන්ට්ස් දාගන්න හැටි, ඒ වගේම ටැග්ස් ගැන ඉගෙන ගත්තනේ. හරි. එතකොට දැන් මීට අමතරව ඔයගන්ට මතුවෙන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මේ මම පොඩි ෂෝට්කට් එකකින් හොඳේ පොඩි කරේ. ප්‍රශ්නයක් තමයි දැන් HTML වල දැන් Python ගත්තොත් දැන් Python වල එක versions තියෙනවා 1 2 2 3 4 5 වගේ versions ඇවිල්ලා. ඒ වගේ HTML version yes HTML වලත් versions තියෙනවා. version 1 2 3 4 5 කියලා තියෙනවා. ඕකේ 1 2 3 4 වැඩක් නැහැ. මොකද ඒවා දැන් use වෙන්නේ නැහැ. මොකද 5 තමයි දැනට use වෙන current version එක. ඒකේ CSS implement කරලා JavaScript implement කරලා dynamic web pages පවා හදන්න පුළුවන් වෙන හදලා තියෙනවා. ඒක නිසා අපිට ඒක විතරයි දැනගන්න ඕන වෙන්නේ. තාම ආයෙ ගැටලු තියෙනවා නම් comment section එකේ දාන්න. Thank you video එක බලුවට.